මහා බැංකුව විදේශගත ශ්‍රී ලාංකික යන්න විවිධ අවස්ථාවල විවිධ නොටිස් නැත්නම් නිවේදන නිකුත් කරා. මේ නිවේදන වල ප්‍රධාන අරමුණ තමයි නීති විරෝධී මාර්ගයන් වලින් ලංකාවට මුදල් ලෙවන්න එපා. නීත්‍යානුකූල මාර්ග වලින් ලංකාවට මුදල් ලෙවන්න කියලා. ඉතින් විදේශගත ශ්‍රමිකයන් ඇයි මේ නීත්‍යානුකූල නොවන මාර්ග වලට ගියේ? හරි රේට් එකක් දෙන්නේ නැති නිසා නැත්නම් මහා බැංකුව විසින් මේ රේට් එක ලිමිට් කරලා මහා බැංකුව විසින් තීරණය කරපු රේට් එකකට තමයි ලංකාවට මුදල් දැම්මහම මේ සඳහා අදාළ වටිනාකම ලබා දෙන්නේ. ඒ නිසාම විදේශගත ශ්‍රමිකයන් මෙහෙම නීත්‍යානුකූල නොවන මාර්ග වලට ගියා. විදේශගත ශ්‍රමිකයන් විතරක් නෙමෙයි මේ දේ කරේ ව්‍යාපාරිකයන් නැත්නම් අපනයන කරුණ පවා මේ දේ සිදු කරා. ඒත් එක්කම විවිධ වූ පාර්ශ්වයන් මේ දේට යොමු වුණා. මොකද කලුකඩ මිල සත්‍ය මිලට නැත්නම් මේ මහා බැංකුවෙන් දෙන මිලට වඩා හොඳ මිලක් නිසා. කොහොමද මේ නිසාම ලංකාවේ විදේශ සංචිතය අඩු වුණා. දැන් බිලියන 1.5යි, ඩොලර් බිලියන 1.5ක් වගේ තමයි තිබෙන්නේ. ඒත් එක්කම මේක ඊළඟ වසර වෙන විට මේ 1.5ත් ගෙවුවට පස්සේ ලංකාවේ ඩොලර් සංචිත නැති වෙනවා. ඉතින් මේ නිසාම අමාත්‍ය මණ්ඩල යෝජනාවක් ඉදිරිපත් වෙලා තිබෙනවා මේ රුපියල ෆ්ලෝට් කිරීමට නැත්නම් පා කිරීමට. මේ පා කිරීම කියලා අදහස් කරන්නේ අර ඉල්ලුම හා සැපයුමට අනුව තීරණය කිරීම රුපියලේ අගය. සාමාන්‍යයෙන් වර්තමානයට කලුකඩ මිල 230 240 වගේ දෙනවා. කියන්නේ මේක ෆ්ලෝට් නැත්නම් මේක මේ පා වෙන්න හැරියොත් එහෙම රුපියල ඩොලරයට සාපේක්ෂව 230 240 ට යාවි කියලා තමයි අපේක්ෂා කරන්නේ. ඉතින් මේක තාම යෝජනාවක් විතරයි, තාම තීරණයක් අරන් නැහැ. කොහොමනම් විදේශගත ශ්‍රමිකයන්ට ලබා දෙන මේ රුපියල් 10ක මුදල් ලබා දෙන බව තමයි මහා බැංකුව ප්‍රකාශ කරන්නේ. කොහොමනම් විවිධ වූ අවස්ථාවලදී විදේශගත ශ්‍රමිකයන් අපිට කියනවා මේ තාම මේ රුපියල් 10 හම්බුනේ නැහැ අපිට ලංකාවට සල්ලි දැම්ම නමුත් මේ මුදල් හම්බුනේ නැහැ. ඉතින් මේ සම්බන්ධයෙන් පැමිණිලි බොහෝ වෙලාවට තියෙනවා. ඉතින් මේවා හොයනවා බලනවා නම් ඉතා හොඳයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. මහා බැංකුව විසින් විවිධ බැංකුවලට මුදල් දාපුවාම මේකට අර රුපියල් 10 අමතර මුදල් ලබා දෙන්නේ නැති බව බොහෝ අවස්ථාවලදී අපේ ලාංකිකයන් කියනවා. ඉතින් මේ කම්ප්ලේන් වලට අනිවාර්යෙන් පිළිතුරු ලබා දිය යුතුයි, මේවා සිද්ධ නොවිය යුතුයි කියලා තමයි අපි අපේක්ෂා කරන්නේ. මොකද ලංකාවට මුදල් දාපුවාම අපි දන්නවා විවිධ වූ චාර්ජස් ගන්නවා, මේ චාර්ජ් ගොඩක් ගන්නවා බැංකුවන් විසින්. ඉතින් මේ චාර්ජ් එක ගන්නවා අතර ඔවුන්ට ලැබිය යුතු වරප්‍රසාදය ලැබෙන්නේ නැත්නම් මේක ප්‍රශ්නයක්. ඉතින් මේවත් සුවබලන ඇතැයි අපි විශ්වාස කරනවා. කොහොමනම් මහා බැංකුව විසින් මේක පා කිරීමේ කටයුතු සිදු කරත් අපි ඔබ දැනුවත් කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක ඉන්න සුබ දවසක්.